යෝ අද කරන්නේ සුපිරිම සුපිරි එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක්. ඒ තමයි කෙලින්ම පංචින් බෑග් ඇත්තටම හදන්න යන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට යන්න. ගයිස් අපි හදන්න යන්නේ දැන් කෙලින්ම පංචින් බෑග් එකක් තමයි. ඔයාලා හිතනවා ඉතින් මොකද්ද කියලා පංචින් බෑග් එක කියන නිකන් ගහගන්නේ. අන්න ඒ සීන් එක තමයි. අර අපිට ඕනේ මේකට සුපිරි ඩෙනිමක් ඕනේ. ඩෙනිමක් කිව්වම මේ ලොකු එකක් තමයි ඕනේ. ඉතින් මං ඔයාලට කියන්නම් මොකද වෙන්නේ කියලා මේකේ. ඉතින් මෙතන අපි කපා ගන්න ඕනේ මෙතන කකුල කපා ගමු දැන්. කරගත්තා දැන් කට් කරගත්තා කියන්නේ මේ කපාගත්ත සුපිරියට තියෙනවා. මේක අපි මෙතන අඩිය මහන්න ඕනේ. දැන් මෙතනින් මෙහා කරලා මහ ගන්න ඕනේ. මහගෙන මේකට අපි පුරවන වැලි සහ මොනවද? වැලි සහ පුරවන අපි මේකට කොළ රොඩු එහෙම. එතකොට අපි ගහන්න ලේසි අත පය එහෙම දෙන්නේ නෑ. එහෙනම් අපි ඒකත් කරගමු දැන්. ඕකේ බොයිස් අපි මෙන්න තියෙන අපි පංචින් බෑග් එක දැනට අපි දැන් මේක වයර් එකක් ගහලා එල්ල ගන්න උඩ. ඉතින් අපිට තියෙනවා සුපිරි වයර් එකකුත් මෙන්න තියෙනවා වයර් එක. අපි ටක් ගාලා එල්ල ගමු. ඕකේ බොයිස් මම මේක ටක් ගාලා ගැට ගහමු, ෂණින් ගැට ගහමු එහෙනම්. ගැට ගහමු ටක් ගාලා. පං. ඕකේ බොයිස් අපි එල්ලලා ඉවරයි. දැන් මේක දැන් තියෙනවා සුපිරි එක දැන් අර අපිට දැන් ගහන්න තමයි තියෙන බූස්ට් එකේ. දැන් අපි ගහන්න පටන් ගමු. A few moments later. ඔය ගයිස් ඉතින් ඔන්න ඔහොම තමයි අපේ අද පංචින් බෑග් එකේ හදලා ඉවර වුණේ. ඉතින් ඔයාලටත් මේක හදා ගන්න පුළුවන් ගෙදර ඉඳන් කිසිම වියදමක් නෑ. පන්න ඩෙනිමක් තිබ්බනම් හොඳටම ඇති, වැලි ටිකක් තිබ්බනම් ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න.